ඔන්න අද ගොඩක් වටින වීඩියෝ එකක් මම ඔයාලට අරන් ආවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක මම ඔයාලත් එක්ක ෂෙයා කරනවා. මෙන්න මේ Gen-2 Runway කියන AI platform එක පාවිච්චි කරලා ලේසියෙන්ම AI art එකක් cinematic 3D AI වීඩියෝ එකක් විදිහට convert කරගන්නේ කොහොමද කියන එක. ඉතින් මේක හරිම ලේසියි. මේක නොමිලේ ඔයාලට පාවිච්චි කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට cinematic 3D cartoon එකක් වුණත් මෙන්න මේ AI tool එක පාවිච්චි කරලා විනාඩි 5ක් 10ක් යද්දී ඔයාලට generate කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට creativity එකක් තියෙනවා නම් ඔයාලට creative art වගේ දේවල් හදන්න පුළුවන් නම් ලියනාඩෝ මිඩ් ජර්නි වගේ දේවල් වලින් ඔයාලට image generate කරලා ඒ වගේම ඔයාලට film එකක් animation video එකක් cinematic level එකකින් ඔයාලට හදා ගන්න පුළුවන් අවස්ථාව මෙන්න මේ tool එකෙන් හම්බ වෙනවා. ඉතින් ඔයාලට ලොකු වැඩක් මේක හරහා කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ දාලා තියෙන images ඔක්කොම generate කරගත්තේ ලියනාඩෝ platform එකෙන්. ඉතින් ඒ generate කරගත්ත image Gen-2 Runway කියන platform එකට upload කරලා තමයි මෙන්න මේ play වෙන videos ඔක්කොම generate කරගත්තේ. මට මේකට විනාඩි 5ක්වත් ගියේ නැහැ. මෙන්න මේ clip ටික එකතු කරලා තමයි මම cinematic 3D AI video එක මම හදාගත්තේ. ඉතින් මේක ඔයාලට තනියම උනත් කරගන්න පුළුවන්. ඔයා මේ Runway කියන website එකට ගියොත් එimhe ඔයාලට පුළුවන් මේක තනියම උනත් study කරලා මේකෙන් වැඩක් කරගන්න. ඉතින් ඒ කොහොම වුණත් මම මේ video එකෙන් ඔයාලත් එක්ක share කරනවා cinematic 3D video එකක් හදාගන්නේ කොහොමද කියන එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට මතක් කරන්න කැමතියි ඔය channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ channel එකෙන් web technology එක සහ AI tool සම්බන්ධව දේවල් ඉගෙන ගන්න. ඒවට ඔයා interest කෙනෙක් නම් channel එක subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. ඔන්න ඉතින් අපි මේකට පාවිච්චි කරන්නේ Runway Gen-2 කියන AI tool එක. ඉතින් මේක හරහා තමයි අද අපි අපේ වැඩේ කරගන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට website එක බලා ගන්න පුළුවන්. මේකට අවශ්‍ය කරන link වගේ දේවල් මම description area එකේ දාලා තිනවා. ඔයාලට එතනින් ඇවිල්ලත් මේ ටික check කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහටම Google එකේ search කරලා මෙතෙන් එන්නත් පුළුවන්. නැත්නම් මේ URL එක ඔයාලට type කරන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මම ඔයාලට කියන්න කැමතියි ඔයාලා මගෙන් අහන්න එපා මේකට මොනිටයිසේෂන් දෙනවද නැත්නම් කොපිරයිට් වදිනවද කියලා. YouTube එකට අප්ලෝඩ් කරනවා නම් මේකට මොනිටයිසේෂන් ගන්න එක තනිකර ඩිපෙන්ඩ් වෙන්න ඔයා හදන වීඩියෝ ඔයා හදන ක්‍රියේෂන් එකත් එක්ක. ඉතින් ඒකට මට ඔයාලට හරියටම කියන්න බෑ මේකට මොනිටයිසේෂන් ගන්න පුළුවන් ද කියලා. නමුත් මේකට කොපිරයිට් නම් වදින්නේ නැහැ කොහොමත්. හේතුව තමයි මේක ජෙනරේට් කරන් යද්දී ඔයාලට තේරෙයි මේ ජෙනරේට් කරන වීඩියෝ එක 100% ඔයාට තමයි IT කියන එක. ඉතින් මේකට voice over එකක් වගේ දාද්දි ඔයාගේ voice over එකක් දාන්න පුළුවන් නම් ඉතින් මොනිටයිසේෂන් ගන්න එක ගැටලුවක් මම නම් දකින්නේ නැහැ. අනිවාර්යෙන් ඔයාගේ voice over එකක් දැම්මොත් එහෙම ඔයාට මොනිටයිසේෂන් උනත් ගන්න පුළුවන් හැකියාව මේක හරහා හම්බ වෙනවා. ඉතින් මම ඒක මතක් කරේ ඔයාලා හැමදාම මේ වගේ වීඩියෝ එකක් දැම්මම කමෙන්ට් කරලා අහන්නේ අන්න ඒක නිසා. ඉතින් අපිට වැඩේ කරගන්නේ මෙන්න මේකට. මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක බලා ගන්න හම්බ වෙනවා. මේකේ ඔයාට පේනවා මෙතෙන් ආවට පස්සේ try Gen-2 in Runway කියලා. මේ තියෙන්නේ මෙන්න මේක. පළවෙනිට තියෙන එක මෙන්න මේක ක්ලික් කරගන්න. මෙන්න මේ ක්ලික් කරගත්තාම මේ විදිහට runwayml.com කියන app එක මෙයාලගේ open වෙනවා. ඉතින් සුපුරුදු විදිහට කරන්න තියෙන්නේ මේකේ Google account එකට දීලා login වෙන එක. ඉතින් ඒක හරිම ලේසියි. ඔයාට ඒක කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා පේනවා මේකේ අපිට credit 125ක් හම්බ වෙනවා. අපිට මේකේ credit 125ක් හම්බ වෙනවා. ඉතින් මේකෙම සෑහෙන දෙයක් ඔයාට කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේක commercial level එකෙන් පාවිච්චි කරනවා නම් ඔයාලා මේක purchase කරලා ගන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට දැනට මේකේ මම free version එකත් එක්ක තමයි මම යන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ app එක බලා ගන්න හම්බ වෙනවා. හරියට ලියනාඩෝ AI වගේ වෙනුමක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් අපේ ඇනිමේෂන් වීඩියෝ එක හදාගන්න හරිම ලේසි. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේන මේ text to video කියලා එකක් තියෙනවා. මේකෙන් අර text to video හදාගන්නත් පුළුවන්. ඒ වගේම image to video කියලා එකක් තියෙනවා. අපිට ඒවා generate කරගන්නත් පුළුවන්. ඉතින් අපි මම මෙන්න මේකේ පාවිච්චි කරන්නේ. ඉතින් අද අපේ topic එක cinematic animation generate කරන නිසා මම මේ විදිහට image to video කියන එක select කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට guideline ටිකක් බලා ගන්න හම්බ වෙනවා. ඔයාලට මේක කියවන්නත් පුළුවන්. මම මේක මේ වෙලාවේ skip කරගන්නවා. right. අපිට මෙන්න මේ විදිහට prompt area එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක මෙහෙම තියෙද්දි මම ඊළඟට කරන්නේ අපේ ChatGPT එක මම open කරගන්නවා. ඉතින් මේකේ මම new chat එකක් open කරගෙන මම generate කරගන්නවා. මම මේ විදිහට new chat එකක් මම මුලින්ම මේ විදිහට new chat එකක් open කරගෙන මම මෙතන මම type කරගන්නවා මට අවශ්‍ය කරන දේ. මම සාමාන්‍යයෙන් කරන්නේ මෙන්න මේ විදිහට මම මෙතන මට මගේ ස්ටෝරි එකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ සීන්ස් 5ක් විතර තමයි ඕන වෙන්නේ. මම මේ විදිහට මම කැමති මගේ ඔළුවේ තියෙන ස්ටෝරි එකට ගැලපෙන විදිහට මම point 5ක් මේ විදිහට හදාගෙන මම මෙතන type කරගන්නවා. අන්න මේ විදිහට මම key point එක add කරගෙන මම මෙතන enter කරගන්නවා. right. ඊට පස්සේ ඔයාලා බලා ගන්න හැම වෙනම මෙන්න මේ විදිහට. ඉතින් අපේ මෙයා අපිට generate කරලා දෙනවා අපේ scenes පහටම ගැලපෙන විදිහට.
right ඊට පස්සේ මෙන්න මෙතන මම කරන්නේ opening shot right මම මෙන්න මේ අපිට පුළුවන් මෙන්න opening shot කියන එක මෙන්න මේ විදිහට මම මෙන්න මෙතන මේ ටික copy කරගන්නවා copy කරගෙන ලියනාඩෝ AI එකට ඇවිල්ලා මම මෙතන ඔයාලට පේනවා ඒක දාගෙන මම මෙතන මේක මම තව ටිකක් අඩු කරගන්නවා එක image එකකට right ඊට පස්සේ මෙන්න මේ විදිහට මතකතුව මෙතන 16 9 කියන එක දෙන්න ඉතින් මෙන්න මේ විදිහට මට අවශ්‍ය කරන image ටික මම මේ විදිහට generate කරගත්තා generate කරගත්තට පස්සේ මම කරන්නේ මෙන්න මෙතනට ගිහින් මෙන්න මේක තමයි පළවෙනි generate කරගත්තේ මෙන්න මේකම download කරගන්නවා මේක download කරගෙන මම මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මෙතන click කරලා ඔයාලා බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා අපිට ෆයිල් එක මෙතනින් අප්ලෝඩ් කරගන්න පුළුවන් අපි ජෙනරේට් කරගත්ත. ඉතින් අපි ජෙනරේට් කරගත්ත ෆයිල් එක මෙතනින් මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට මේක අප්ලෝඩ් කරගන්නවා. right. අප්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා මෙතන කිසිම ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න එපා. ටෙක්ස්ට් එකක් ඇඩ් කරොත් එහෙම මෙන්න මේ ඉමේජ් එකේ තියෙන ඔරිජිනල් ක්වොලිටි එක නැති වෙනවා. ඉතින් ඔයා try කරලා බලන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මේක ජෙනරේට් කරන්න මේ තියෙන default විදිහටම මේ කිසිම ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න නැතුව මෙන්න මේ ඔරිජිනල් ඉමේජ් එකටම ගැලපෙන විදිහේ ඔරිජිනල් ඉමේජ් එකම ඇනිමේට් කරගන්න අපි try කරලා බලමු මේ කිසිම prompt එකක් පාවිච්චි කරන්නේ නැතුව මේ විදිහට generate කියන එක click කරගත්තාම ඔයාලට පේනවා අපේ වීඩියෝ එක generate වෙන්න පටන් ගන්නවා. ඉතින් මේකේ තියෙන හොඳම දේ තමයි ඔයාලට මේක generate වෙනකම් බලන් ඉන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් අනිත් images ටිකත් මෙන්න මෙතන මේක delete කරලා upload කරගන්න. අපි කලින් ජෙනරේට් කරගත්ත ලියනාඩෝ AI එක හරහා ජෙනරේට් කරගත්ත ඉමේජස් ටික ඔයාලට මෙන්න මෙතනින් අප්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මේක වීඩියෝ එක ජෙනරේට් වෙනකන්. ඉතින් අපි මේක පොඩ්ඩක් try කරලා බලමු ටෙක්ස්ට් එකකුත් ඇඩ් කරලා මෙන්න මේ විදිහටම ඒකත් මම ජෙනරේට් දැන් බලන්න මෙන්න මේකත් අපිට මේත් එක්කම ජෙනරේට් කරගන්න අවස්ථාව හම්බ වෙනවා අනිත් එකත් ජෙනරේට් වෙන ගමන්ම. ඉතින් මේක ඔයාලට පේනවා 100%ක් ගියාම අපිට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ ඉමේජ් එක තමයි අපි ජෙනරේට් කරගත්තේ ලියනාඩෝ AI එක හරහා. ඉතින් ඔයාලට මිඩ් ජර්නි උනක් පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට. ඔයා කැමති ඉමේජ් එකක් ඔයාලට මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට පේනවා අපේ ඉමේජ් එක ජෙනරේට් අපේ ඉමේජ් එක වීඩියෝ එකක් බවට ජෙනරේට් වෙලා ඉවරයි. මේක ප්ලේ කරොත් අපිට ඔයාලට පේනවා දැක්ක නේද අපි ඉමේජ් එකට පණ ඇවිල්ලා ඒක ඇනිමේටඩ් වීඩියෝ එකක් බවට පත් වෙලා තියෙනවා. right. අපි තව එකක් අපි කස්ටමයිස් කරපු එක මේ විදිහට prompts එක කස්ටමයිස් කරපු එකත් අපි බලමු කොයි වගේ output එකක් අපිට බලා ගන්න හම්බ වෙයිද කියලා. දැක්කනේ තර අපේ ඉමේජ් එකේ තියෙන ඔරිජිනල් ක්වොලිටි එක නැති වෙලා තියෙනවා. අන්න ඒකයි මම කිව්වේ මෙන්න මේ prompts area එක දැම්ම පාවිච්චි කරන්න එපා කියලා. මේක accurate නෑ. නමුත් ඔයා මේක empty තියලා මෙන්න මේ අපි කලින් කරා වගේ ජෙනරේට් කරගත්තොත් අපිට හරියටම අපේ සිනමැටික් වීඩියෝ ඇනිමේෂන් එකක් විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයා අපි ජෙනරේට් කරගන්න අනිත් ඉමේජස් ටිකත් මේ විදිහටම අප්ලෝඩ් කරලා මේ විදිහටම ඔයාලට හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයා ජෙනරේට් කරගන්න වීඩියෝ එක මෙන්න මෙතන මෙන්න මේ download කියන බටන් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේකේ කිසිම watermark එකක් නැහැ. මෙන්න මෙතන නම් මෙන්න මේ watermark එකක් වගේ මෙන්න මේක විතරයි ඔයාලට තියෙන්නේ මේකේ. ඉතින් ඒක එච්චර ලොකු ප්‍රශ්නයක් නැහැ. ඔයාලට වීඩියෝ එඩිටිං ස්කිල් එකක් තියෙනවා නම් මේක වහගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ෆ්ලිකි AI එකට ඇවිල්ලා ඔයාගේ ස්ක්‍රිප්ට් එක ඇඩ් කරගන්න. ඉතින් මම මේක කියලා දෙන්නේ නැහැ කොහොමද ස්ක්‍රිප්ට් එක ඇඩ් කරන්න කියලා. ඉතින් ෆ්ලිකි AI ගැන මේ විදිහට මම වීඩියෝස් දෙකක්ම කරලා තියෙනවා. ඔයාට මේ දෙක බලලා ෆ්ලිකි AI එකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා බලාගෙන ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රිප්ට් එක හදාගන්න. මම හදාගත්ත ස්ක්‍රිප්ට් එක පෙන්නන්නම් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාට ෆ්ලිකි AI එකම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් ඔයා පාවිච්චි කරන ඕනම වීඩියෝ එඩිටින් software එකක් use කරලා ඔයාගේ voice over එකක් වුණත් දාලා මෙන්න මේවා එඩිට් කරගන්න. ඔයාට මේ ගන්න ක්ලිප් ටික එඩිට් කරගන්න ඔයාට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට මම අපි chat GPT එකෙන් ජෙනරේට් කරගත්ත ස්ක්‍රිප්ට් එක මම මෙන්න මේ විදිහට මේකට ඇඩ් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඇඩ් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ පේනවා වගේ වීඩියෝ එකක් ඔයාට හදාගන්න පුළුවන්. In a world of brilliant minds and boundless opportunities. ඉතින් බලන්න හරිම ලේසි නේද මේක හදාගන්න එක. ඉතින් ෆ්ලිකි AI එකෙන් ඒ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඒ වීඩියෝ එකක් බලලා ඔයාලට මේ ගැන අදහසක් නැත්නම් ඒ වීඩියෝ එක බැලුවම ඔයාලට අනිවාර්යෙන් පුළුවන් මෙන්න මේ ෆ්ලිකි AI එක හරහා ඔයාගේ වීඩියෝ එක එඩිට් කරගන්න මෙන්න මේ AI voices එක්කම. මේ විදිහට ඔයාලට ඇත්තටම මේක කවුරුත් දන්නේ නැහැ. මේක ගොඩක් කට්ටිය පාවිච්චි කරන බොහොම අඩුයි. ඉතින් ඔයාලට මේක හරියට ප්‍රගුණ කරගත්තොත් එම ක්‍රියේටිව් විදිහට හදාවොත් මේ විදිහ ඔයාලට මෙන්න මේ Gen-2 කියන එකට ගිහිල්ලා බැලුවොත් එහෙම
මෙන්න මේකේ next level වැඩ ගොඩක් වාට බලා ගන්න හම්බ වෙනවා. advertisement හදන්න වාට පාවිච්චි කරන්න පුළුවන්. වාට මේ වගේ services දෙන්න පුළුවන්. ඇත්තටම හොඳ මුදලක් මේ හරහා උපයන්න හම්බ වෙනවා. මොකද මේවා ඇත්තටම cinematic විදිහට original content විදිහට cinematic original content විදිහට මේවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේ images අපි මේකේ sample image කියන්නේ මේක model image විදිහට පාවිච්චි කරන images අපි generate කරගන්නේ Leonardo Midjourney වගේ generation tool වලින්. ඉතින් ඒක නිසා generate වෙන්න අනිවාර්යෙන් ඔයාගේ idea එකකින්. ඒ නිසා මේක තනිකරම මේ idea එක ඔයාගේ එකක් විදිහට සහ ඔයාට commercial විදිහට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව මෙන්න මේ tool වලින් හම්බ වෙනවා. ඉතින් වැදගත්ම දේ තමයි ඔයා හිතන විදිහත් එක්ක ඔයාට මෙන්න මේ tool පාවිච්චි කරලා ඇත්තටම හොඳ මුදලක් උපයීමේ අවස්ථාව තියෙනවා. ඉතින් ඒ platform මේක මොකක්ද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ ඔයා කරන්න යන දේ. ඉතින් ඔයාට ඒක කෙලින්ම ඔයාට කස්ටමර්ස්ලා හම්බෙලා ඔයාගේ වැඩේ ඔයාගේ සර්විස් එක දෙන්න පුළුවන්. නැත්නම් Fiverr වගේ Upwork වගේ platform වල ඔයාට මේක try කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවක් තියෙනවා මේ එක හරියට ඉගෙන ගත්තොත් එහෙම. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඔයා මොකක්ද හිතන්නේ කියලා අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න. ඒ වගේම ඔයා channel එක තාම subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝස් ඔයා දිගටම බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න කියලා මම ඔයාලට මතක් කරනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.